ආයුබෝවන් සියලුම දෙනාට සුබ දවසක්. මේ තම්නේල් එකේ තියපු විදියටම මේකේ කරන්න පුළුවන් වැඩ තියෙනවා. පොඩි අයටත් පුළුවන් ලේසි, කිසිම ප්‍රශ්නයක් නෑ. ඇප් එක ඕපන් කරලා මම පෙන්නන්නම්. මෙන්න මෙහෙමයි ඇප් එක ඕපන් කරාම එන්නේ. මේකේ කරන්න වැඩ නම් ගොඩක් තියෙනවා. ඉස්සරලා මං ඔයාලට පෙන්නන්නම් මේකේ ප්ලේ කරන විදිය. ප්ලේ වුණාම අපිට මෙහෙම ගියාම මේකේ එක වගේ රූප සෙලෙක්ට් කරන්න තියෙනවා මෙහෙම. මෙහෙම සෙලෙක්ට් කරාම අපි යනවා මෙන්න මෙතනට. මෙතනට ගියාම මෙතනින් සිලෙක්ට් කරන්න ඕනේ ඔහොම එක වගේ රූප. එහෙම සිලෙක්ට් කරාම ඇඩ් එකක් එනවා. ඇඩ් එක බලන්න ඕනේ. ඇඩ් එක බැලුවම තමයි මෙතන කොයින් ඇඩ් වෙන්නේ, අපේ ඩොලර් ඇඩ් වෙන්නේ. මං ප්ලේ කරලා පෙන්නනවා. මේකේ ඇඩ් එකක් එන හින්දා ප්ලේ කරන්න අමාරුයි. මං මෙතනින් යනවා හෝම් එකට ආපහු. හෝම් එකට ගියාම මෙතන තියෙනවා ඩේලි ඒ දවසට කරන්න ඕනේ දේවල්. මෙතන මං කරලා තියෙනවා හම්බ වෙන ඩොලර්ස් ගාණක්. එහෙම පොඩි පොඩි ගණන් හම්බ වෙනවා. මෙතන වම් පැත්තේ දැන් තියෙනවා 0.98ක්. ඒ කියන්නේ මම දැන් කොයින් මේ මාරු කරගෙන ඉන්නේ. මෙන්න මෙහෙම. ඒක එබුවාම මෙන්න මෙහෙම අපි මේ මෙච්චර ගාණක් හෙව්වාම තමයි මේ අපිට ඩොලර්ස් ගාණ එකතු වෙන්නේ. ඉතින් මෙතන ඩොලර් දැන් 399ක් එකතු කරාම තමයි අපිට ඩොලර් 7ක් එකතු වෙන්නේ. අපේ බැලන්ස් එකට ඇඩ් වෙනවා. මෙතන යටින් තියෙනවා 29 කියන එක එක්ස්චේන්ජ් කරන්න තියෙනවා. ඉතින් ඒක මං කරලා තියෙන එක පාරක්. ඒක කරපුවාම තමයි මේ ඩොලර් 58ක් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ගේම් එක ප්ලේ කරද්දිනුත් අපිට ඇඩ් එක බලද්දින් කොයින් මේ ඩොලර් ගාණක් ඇඩ් වෙනවා. තව තියෙනවා ඉන්වයිට්. ඉන්වයිට් කරලා හොයාගන්නත් පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නෑ. මේකේ තව මෙතන යට තියෙනවා මේ ඩොලර් මාක් එකකුයි තව බොක්ස් එකකුයි. මේක ඉතින් මාත් කරගෙන යන ගමන් තාම මේ මාත් එක්කම ඉතින් විඩ්‍රෝ එකක් ගමු ඔයාලා. ගේම් එක ප්ලේ කරලා සල්ලි ගමු. ඉතින් අවුලක් නෑ. මේ විඩ්‍රෝ ගියාම විඩ්‍රෝ එකේ මෙහෙම තියෙනවා. හැබැයි ඩේලි ලිමිට් එක 0.03ක් වුණාට විඩ්‍රෝ එක දාන්න බෑ අපිට තාම. මෙන්න මෙහෙම වැටෙනවා මිනිමම්. අපිට මිනිමම් මේ 0.10 ගන්නත් බෑ. අපිට ගන්න පුළුවන් වෙන්නේ ඩොලර් පහක්. ඩොලර් පහක් හදාගත්තාම තමයි අපිට විඩ්‍රෝ එක ගන්න පුළුවන්. ඉතින් විඩ්‍රෝ එක ගමු අපි ඉස්සරහට. මේ ගොඩක් අය විඩ්‍රෝ ගන්නවා. ඒකයි මේ ඇප් එක මං ගෙනාවේ. අපි ඉදිරියට ඉතින් මේකේ වැඩ කරගෙන යමු. අවුලක් නෑ. මාත් විඩ්‍රෝ එකක් ගන්නම් ඉක්මනට. මං ඉක්මනට වැඩේ කරලා ඔයාලට දාන්නම්. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මං අලුතෙන් පේජ් එකක් හදලා තියෙනවා, Facebook page එකක්. ඒකත් ෆලෝ කරලා දාන්න. ඒකේ දානවා මං විඩ්‍රෝ ගත්තාම අලුතෙන් එන ඇප් ගැනයි, වෙබ්සයිට් ආවොත් ඒවා ගැනයි ඔක්කොම මං දානවා. ඉතින් මේ වැඩේ කරගෙන යමු. සුබ දවසක්. සියලුම දෙනාට සරණයි පරිස්සමෙන්.